දාන්නේ? නිල් නිල් කූඩේට, නිල් පාට කූඩේට දාන්නේ. මං රතෝ කිව්වොත් මොන පාට කූඩේට? ආ රත කූඩේට. පහ කිව්වොත් පහ. පහ පාට කූඩේට. හරි. එහෙනම් දැන් ඔන්න ටීචර් පුතාල මේ පැත්තෙන් කියලා පස්සේ යන්නේ. ගොඩක් බෑ. හතර පහ හයක් ඉන්න හොඳ කියනකොටම මං කියන පාට අහගෙනද දුවන්නේ නැතුව දුවනවද? නෑ. තුනම ගිනව මගේ පුතාලා. දැන් ටීචර් කියන පාට අහගෙන තමයි ගිහින් බකට් එකට දාන්නේ. මං රතු කිව්වොත් රතු මල විතරයි මේ දරන් යන්නේ. ආහ්. එහෙනම් ඔන්න. නිල් පාට මල. ඉතින් මේ හැයිදනේ ඉතරයි